සක් යාළුවෝ හැමදාම ඔයගොල්ලෝ මගේ තරන්නේ self creation YouTube channel එකෙන් ගෙන වීඩියෝ එකක් එක්ක. ඉතින් අන්න අද මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕනෑම software එකක ඕනෑම application එකක serial key එකක් ලේසියෙන්ම හොයාගන්න පුළුවන් සුදුසුම website එකක් ගැන. ඉතින් මේ website එක අපි වීඩියෝ එක ඇතුළට ගිහලා කතා කරමු. ඉතින් මේ serial keys ගොඩක් softwares වල සහ application වල තමයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ මේ softwares වලින් මේ applications වලට serial key එකක් යොදාගෙන pro features වලට ගොඩක් softwares වල මේ විදිහට pro features hide කරලා තමයි තියෙන්නේ. කියන්නේ යම්කිසි මුදලක් අපි දීලා තමයි මේ pro features ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් අපිට එහෙම ඕනේ නැහැ. අපි Google එකට යමු මුලින්ම. වීඩියෝ ගන්න කලින් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එකත් all කරන්න. වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න. ඔයගොල්ලන්ට මුලින්ම තියෙන්නේ Google එකට ගිහිල්ලා يعني browser එකක් open කරගෙන serial key 2 කියලා search කරලා serial key 2 unlock the world. ඉතින් මම පල්ල description එකේ මේ site එකට එන link එකක් දාලා තියෙනවා. එතනින් එන්න අනිවාර්යයෙන්ම ඉතින් නැත්තම් මේක හොයාගන්න සමහර විට අපහසුතාවයක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන උඩින්ම පෙන්නන site එකට ඔයගොල්ලෝ එන්න ඕනේ. හරි මේ විදිහට තමයි අපිට site එක බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා top 20 serials කියලා ගොඩක් හොඳ serials. මේ විදිහට අපිට අවශ්‍ය කරන software එකක් අපිට search කරන්න මෙතන search bar එකක් තියෙනවා මෙතන. අපි search කරලා බලමු VSDC කියලා අපිට serial keys හොයාගන්න පුළුවන් නේද කියලා. ඉතින් මම මේ උදාහරණයක් වශයෙන් මෙතන ඔයගොල්ලෝ 100ක් search කරොත් ඔයාලට 95කට වැඩි ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් සමහර softwares වල නම් මෙතන දීලා නැහැ. හරි මෙතන තියෙනවා serial keys දෙකක්. ඒ කියන්නේ link දෙකක්. මෙතන තියෙන පළවෙනි link එක මම click කරනවා. click කරපුවම ටිකක් කරලා load වෙනවා. මේ විදිහට අපිට මේක තමයි අපේ site එක. يعني serial keys දෙකක් තියෙනවා මෙතන. මේ විදිහට මේ තියෙන පළවෙනි serial එක මේ තියෙන දෙවෙනි serial එක. ඉතින් අදාළ software එකට මේක ගිහලා paste කරපුවාම අපිට මේකෙන් ලේසියෙන්ම පුළුවන් කමක් තියෙනවා මේක activate කරගන්න pro version එකට. අපි බලමු මෙතන KineMaster කියලා search කරලා ගොඩක් වටින application එකක්. සමහරට නැති වෙන්නත් ගොඩක් තුරට ඉඳ තියෙනවා. මම search කරලා බලලා නැහැ KineMaster කියලා. ඔව් KineMaster serial number එකකුත් තියෙනවා මේ අද දාලා තියෙන්නේ today කියලා වල තියෙන්නේ. බලමු. හරි ටිකක් load වෙනවා. හරි මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන ඇත්තටම කිව්වොත් මේක බොරු ලින්ක් එකක් ඒක ඇත්තටම නැහැ එතන. හරි ඉතින් අපි තවත් එකක් සර්ච් කරලා Windows 10 කියලා සර්ච් කරලා බලමු. Windows 7 Windows 7 කියලා සර්ච් කරලා බලමු. හරි Windows 7 යටතේ ගොඩක් serial keys බලා ගන්න පුළුවන්. මෙතන serial keys මම කියන්නේ 50කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි එකක් ක්ලික් කරලා බලමු. මෙන්න මෙතන තියෙනවා මේක. ඉතින් මේක daily update වෙන site එකක්. දවසින් දවස update වෙනවා. ඉතින් එකක් සමහර ඒවා අතරම පෙන්නන්නේ නැහැ. හරි මේක පෙන්නනවා මේ විදිහට. මම ගිහුවා 100ක් search කරොත් ඔයාලට 95කට වගේ ප්‍රමාණයක් තව බලා ගන්න හම්බෙන්නේ කියලා. මේ තියෙන serial keys සමහර ඒවාගේ දෙක තුනක් එහෙම තියෙන්නත් පුළුවන්. ඉතින් try කරලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳට like කරන්න. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. like press කරන්න. මේ වගේ videos දිගටම බලන්න. channel එකේ bell notification subscribe කරලා bell notification එකක් දාලා තියන්න. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක්.